මිස්ටර් බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා කියලා කිව්වනේ. එහෙම කෙනෙක් ඉන්නවා කියලා මං කවදාවත් දැකලවත් නෑ බං. අඩුම තරම යාමට ෆොටෝ එකක්වත් පෙන්නලවත් නෑ. මොකද ප්‍රශ්නේ? මට වැඩ කරන්න ඕනේ ඇයි? දිබා මං උඹට එකපාරකුත් කිව්වා ඉල වැඩ කරපන් කිසි ප්‍රශ්නයක් නෑ කියලා. ඩීජේ! මොකද ළමයෝ? අප්පච්චි! ෆැෂන් ඇකඩමියකින් ෆැෂන් ඩිසයිනින් ඇතුළු පාඨමාලා 18ක්. ඔබ නිවාඩු කාලෙත් ගමේ ඉන්නද කල්පනා? ගමේ අහිංසක ළමයින්ට පන්ති කරන්න තියෙනවා. අපි තේ ටිකක් බොන ගමන් හිමීට කතා කරුනේ මහත්තයෝ. ඕ ඕ ඕ ඕ නිකම්ම දීගන්නේ ඉංගුරු චුට්ටක් තලලා දාලා බිස්කට් එකක් එක කන්න තියනද මරු. අනේ කරදර වෙන්න එපා. අපිට මොන කරදරයක්ද? මේ වාඩියම් කොපොච්චි එන්නකෝ. අනේ මට සමා වෙන්න අප්පච්චි. මේ කිසිම දෙයක් වට කිව්වේ නැති එකට මටත් මේ ගැන දුකයි දු. මගේ තියෙන කාර්ය බහුලත්වෙත් එක්ක ඔයා ඉන්න මේ ගම ගැන මට හොයලා බලන්න බැරි වුණා. හැබැයි අදින් පස්සේ එහෙම වෙන එකක් නෑ. ඒ කියන්නේ මීට පස්සෙත් මට මේ ගමේ ඉඳ දෙනවද? හා? ඒ මේ ඔමින්න එනවා දෙන්නම. දෙන්නටම කතා කරේ. නිරංගයා වැඩ කරනවා. ඉතින් මට මොකද? මං ඇහුවේ නෑ. අපිට කතා කරගෙන උඹේ නහන්න කියලා අපි දන්නව නේද? හරි හරි. දැන් කොහෙද යා වැඩ කරන්නේ? දහම් හේරත් එක්ක. සරුවුම් වෙන කොල්ලා බැලම වැඩ. ඒතර දැන් ඉතින් ඔයාලට වැඩි යව හම්බෙන්නේ නැතුව ඇති නේද? ඌ ඉතින් දහම් හේල එක්ක නේද? ඒ කියන්නේ දැන් බොන්නේ නැහැ. බොනවා? අපි දෙන්න. අපි දෙන්නේ කොහොමද බොනවනේ නේ? මේ නිරංග හම්බුනොත් බොල දෙන්න ඕකම මෙතන කරා. හා? මේ සා ගන්න මොකෝ කටේ පිට්ටුද? වතුර එක ඉල්ලගෙන
Boleh vendor atau mitra ngilang deh waktu pun. Tante apa itu yang gila biva? Pale? Oh ni, happy ya? Aiy, boleh main petak bola dengen pa? Ya, ya. Wah, balan nih. Sudu, kamu suruh muka dungi ke dini kata? Hah? Nih, ayo mem. Ayo mem gian nih. Kayak kata keren deh, Pak. Ternal? Ayo itu. Ego lo, minisun. Minisun ada kamak nih. Ayo kata keren deh, Pak. Ayo, ayo, amat mem keren nih. Sudu mem. Itu dia nak ni berurut aye kan ni pa? Aye tamu saya umik aku kata agar no dekko, teh mang ogun dina raga halalewan. Mang wardak kiri nih apa sih? Mang ini kena dana. Mang gua agen under dana ni sana gua itu mewi tih ni dah sak dilat ini mang. Kuhumat gambaru eva ge prasna tiye na ane? Tengi itu kota, oleh Linton kia na manusia tamai mek gamatu ini akuilat ini nih dah. Tengah itu kita yang kita ham kini dalam yang kita agak-agak perasan itu, ya tak kira? Saksi dengannya itu manusia, antin mau tuh mana sana? Ada tak? Pada kini ko? Ayah pasti? Naya mihi nuai si dipti umang hundar handuran. Ane ane apa sih? Oya ana mihitin perasaan itu mendi hati ini pa. Perasaannya kunam ingin hoi lebaran ini pa? Niat? Polis nil dari ekwidiat ini pa? Oya agi apa sih ekwidiat? Aku ting mihkan ang hondai. Niat apa sih? Hari hari hari. Mangi awak nak gamam meet dengan aku? Itu kita mem. Tengah pasi awak mawik ke kene anda tu? Kau ada niwadu tiennye ke? Mang hita agen mih awak hima tamai. Hebei. Tengah apa mangi agen hitan dona? Hitan none ke ane? Ini mai dua. Prosesnya ketuna making panelnya ni ke mahaluku biara ke maknewi. Awak pasti. Anekai. Hebei hima kiela. Magi hiti viswa sekta huru enakang matme gaming yandat pe. Mangi podila make ni mei apa sih deh? Matam anggane balagan puluwa. Pelagan tu, pandi tak kelir. Matat kian netu mi hamadek makarin ti ni kan? Eh? Tanie ma bodi ma koya gina. Tanie ma panti karno. Madi wate gamine nahar gari keka prasne ekketi karegi. Bang koya gini dua ni apa cii? Kenti kan ni pak? Me dua, oya daham kela kian ni, arah dawasa kaya om hek kerjini ni kela, apa gitu rapula meh dah? Oh apa cik? Dua kela meh gua kita bat. Marshamis? Hah? Oya ada call leka? Ah, me, mau call lekan sekali, na?
මේ අපච්චි කරපු අපච්චි කන්නනේ. සයි මං කෝල් එකක් අන්ස්කල් දෙන්න. මිස් කියන්නේ මිස් මම මේ ගත්තේ මොකද දන්නවද? අර මේ පන්තියේ වැඩේ ගැන අපිට කතා කරගන්න බැරුණානේ. මේ වගා වැඩත් එක මට ඒක බලන්න බැරුණා. මේක නම් ඇත්ත දහම්. මේ මොකද කරන්නේ මිස්? මිස් එළියට එනවද? එහෙමනොත් අපිට කතා කරන්න බොන්න හම්බෙලා. ඒ දහම් මේ ඇයි? ඇයි මිස්? නෑ මේ අපේ අප්පච්චි මාව බලන්න ගමට ඇවිල්ලා නේ. ඉතින් මිස් මොකද උනේ? ආමෙන් ලංක. Thank you දුව. මේ මේ කැම જાති ගෙදර හදලද? ඔව් මේ අපේ අම්මා හදලා. ඒක තමයි මෙච්චර රස. මම මේ වාෂ මිස්ට කිව්වේ මිස්ගේ බොයෆ්‍රෙන්ඩ් වත් මේ ගමට එක්කන් එන්න කියලා. බොයෆ්‍රෙන්ඩ්? ඔව් මේ අංකල්ගේ යාළුවෙක්ගේ පුතෙක් නේද වාෂ මිස් මැරි කරන්න ඉන්නේ. කවුද මේ අපේ දුවද කිව්වේ? ඔව් අංකල්. ඇයි? මං දන්න තරමින් දුවට එහෙම කෙනෙක් නැහැ. දැන් කෝ අපච්චි? එයා මෙහෙ. දැන් නම් තේබුණා. මිස්. ඒත් මොකද අපේ දුව මේ ළමයට එහෙම දෙයක් කිව්වේ? නෑ අංකල්. පර්ෂ මිස් විහිළුවට වෙන්න ඇති කියන්නේ නැත්තේ. හෙලෝ මිස්. පුළුවන් නම් අපච්චිට කතා කරලා ගමේ නැවතින අවසරය ගන්නකෝ. හරි හරි. මං ඔයාට පස්සේ කතා කරන්නම්කෝ එහෙනම්. හරි මිස්. හරි උත්සර්ණයි. අපච්චි. අනේ අනේ. ඒත් මාර විහිළු තමයි කරන්නේ නේ. විහිළු? මං? හයි. මොකක්ද මේ මෙහි ඉන්න දුවට ඔයා මේ වර්ෂමිස්? ආ? පොඩ්ඩක් මෙතන ඉන්නකෝ. ආ. ඔම් පොඩ්ඩක් ඉන්නකෝ අපච්චි. ඕරන්දි. ඇයි මිස් අප්පච්චිට කෑම ටිකක් ලෑස්ති කරන්නද? අනේ කරදර වෙන්න ඕන නැහැ. ඉන්න දරුවෝ මොන කරදරයක්ද? අපි උයමු. ඔහොම ඉන්නකෝ මාත් එන්න. අංකල්ගේ යාළුවෙක්ගේ පුතෙක් නේද වාෂමිස් වැලි කරන්න ඉන්නේ. කවුද මේ අපේ දුවද කිව්වේ? ඔව් අංකල්. ඇයි? මං දන්න තරමින් දුවට එහෙම කෙනෙක් නැහැ.
ඒත් මොකද අපේ දුව මේ ළමයට එහෙම දෙයක් කිව්වේ? අපේ ගෙවල් වල ඉඳුළු කකා ඉන්නේ උන් කරට නැග ගත්තයි කියලා. ඔව් ඒක තමයි වෙන්නේ. අනිත් එක තනුජ මේ තාත්තා එක ප්‍රශ්නයක් ඉවර වෙලා ගෙදර ආවා විතරයි. අපි මල්ලි පොඩ්ඩක් එයාට නිදහස ඉන්න දෙමුකෝ. ඔව් ඒක ඇත්ත. තවම මදිවට අපිට තව එකක් වාතයක් වුණා නේ. ඒක නම් ඇත්ත තමයි අනේ. මේ වට ඉතින් අපේ එකෙක් වද කියන්න ඕනේ. දැන් ඉන්න විදිහ බලන්න වීක් නෑ. සරත අතර පොලේ වහලේ පොල්ලත් එක්ක කතා කරන්නේ නැති. හැබැයි මෙතනින් පස්සේ මේ වැඩේ කරන්න නැතුවත් එහෙම මම ඒක බලා ගන්න. අනේ පුතේ මොකද උනේ කියන්නකෝ. අයියෝ මහන්සි අප්පා පොඩ්ඩ ඉඳ ගන්න දෙන්නකෝ. උදාසේ කතා කරන්න දෙන්නකෝ අප්පා. ඇයි ඔබ ගමාරා දිව්වද? හරි දැන් ඉතින් කියපන්කෝ මොකද්ද උනේ කියලා. මොනාද උනේ කියලා අහන්නේ? මහත්තයා ගෙලින්ම කාරේ දොර ඇල්ලලා ගෙලින්ම දුවලා වැඩ ගියා. සස් බස් ගාලා කතා ඔක්කොම කරගත්තා. දැන් එලේෂේ. මේ කොල්ලෝ මට කියන්කෝ තාත්තා ඉදුවයි කතා කරපු විදිය. නෑ නෑ ඉතින් මේ මම මේ නිකන් මේ මං හිතිලා එහෙම කිව්වේ. මේ දැන් පුතේ ඒ
ඔක්කොම ඉවරයි නේ. ඉවරයි ඉවරයි ඔක්කොම ඉවරයි. අතිකේ ඇති ආන්තන්. අනේ කාන්දේ අපි ඉතින් ඒ සර් ආපු වෙලාව ඇත්තම විස්තරي කිව්වනේ නේ. අනිත් එක ඒ සර් උගත් මහත්තයෙක් ඉඳා අපි කිව්වේ ඔක්කොම පිළිගත්තා. මං වගේම උගත් තමයි නේද? අනේ මේ. නෑ නෑ. මයි ළඟින් යනවා හරි හරි. ඒක නෙවෙයි තාත්. තාත්ත කන්න ඕනි බලපු මම තමයි කන්නේ. මම මොනවද බං කරේ? මම මොනවද මම මේ කරේ කියලා අහන්නේ. තාත්ත තමයි හරිනම් අර මහත්තයත් එක්ක පාලිත මාමලයි ගෙදර යන්න ඕන. හැබැයි මම තමයි ඒ මහත්තයත් එක්ක පාලිත මාමලයි ගෙදර ඉකි. ඒක කැත වැඩන්නේ තාත්තේ. කැත වැඩක්? හා. ඔබ නේක මත්තුම් බණ්ඩාර වගේ. ඉදිරිපත් වෙලා ඉස්සරහට ගියේ නිකන් භූමිතල් ගාපු කැරෙන්ජා වගේ. අනේ මේ වත්නිකා ඊට මම් බං ඕ කෑ ගන්න තු ඉන්නකො දෙන්නත් එක්ක මොකද මේ කරදරේ තාත්තා අම්මලා බය වුණා නේද ඒක නෙවෙයි කතා වහගත්තේ බයිද නෙවෙයි බං ගරුත්වයට ගරුත්වේ අනේ අම්මපා කිවිල කිවිල දෙන්නගේ ඉවරයක් නැහැ මෙතන වෙන වැඩක් කරන්නේ නැහැ මේ අන්න උඹට බයිනෝ උඹට බයිනෝ මේ මම මේ කඩේ වැඩ ටික බලා ගන්න අනේ හත්තික්කේ මට ගේ ඇතුළට මිනිස්සෙක් අරගෙන යන්න බෑනේ ඇයි බං මොනා කරලද මොනකලද දෙන්නත් එක මේකද වෙලා මුළු ගේම විනාශ කරලා හැඩි කරලා දාලා යන බඩ නිකන් මේ ආච්චි වැහිලා වගේ ආරුඩේලා වලන් ටිකක් පොලේ ගහනවා කොට්ටලන් ගහනවා කවුලුන් ගහනවා ඇඳ පොලේන් ගහනවා අපි මොනා කරන්නේ බයගෙන දෙන්නත් එකම ගිහිල්ලා ගේ ආස් කරනවා යන වරුගුදේ දෙන්නත් එකම යනවා අතර වමුදේ යන විශ්වාසයි අම්මා තරම් සැලෙනානුවන් මවන හැඟුම් නොතෙරි ගියාදෝ නොදනාලිසින් එසෙල සාතිකේ සහිත මැලිබන් යහපෝෂ මට විශ්වාසයි නුවන් සුළුතරලින් පැසිලාන් නැමිලා පාරවීලා කලෙන්ලා රමණී සෝභා කෙත්තු පිළිලා සාරා ඕ කෙත්තු පිළිලා සාරා මාමි මුදුවක් කියන්නවනි ඕ කෙත්තු පිළිලා සාරා ඕ කෙත්ත තුබිලා සාරා ආ මොයිටි කබල් මං ඊටවස අදින්න හෙලෝ මේ මම මං දන්නා නංගි ඔයා දැන් දහමයි ළඟ වැඩ කරනවලු නේද මට වාගේ යාළුවෝ කිව්වේ ආ ඔව් දැන් ගොඩක් මහන්සි වෙනවනේ නැගෙන යන්න දන්නවා කියන කියන. ඔව් මන් දන්නෝ. මට කොහොමද? මට කොහොමද කියලා අහන්න. නෑ ඉතින් වෙච්ච ප්‍රශ්නේ ඉඳ ගෙදරින් දැන් තනියම එළියට යන්නත් බෑනේ. ඔව් ඉතින්. ඉස්සර තිබ්බ නිදහස් තරම් නම් දැන් නැහැ. මං හින්දා නේ හැමදේම. සෝරිය. ආයෙත් පිස්සු වැඩ නොකර ඔතන වැඩ ටිකවත් හරියට කරගන්න හරිද? හරි හරි. අනේ මේ හරි කියලා තමයි මෙච්චර දවස් ඔක්කොම දේවල් වරද්දගත්තේ. ඒ නිසා මේ නිකන් හරි හරි කියලා කියවේ කියෙන්නේ නැතුව ඔතන වැඩ ටික හරියට කරගෙන ඉන්න. මාමි මේ මොකද්ද මාමේ අර අරුවට වෙලා තියෙන්නේ? ඔය කෙල්ලෙක් එක කතා කරනවාද පුතේ ඈ ඒකනේ ඒකනේ පොඩ්ඩක් ඉන්නකෝ මම තියන්න මෙතන වැඩි කතා කරගෙන ඉන්න බෑ දැන් හරි නැගි මේ ඔතනත් මොකක් හරි ප්‍රශ්නයක් ඇති කරගත්තොත් නම් මම ඔයාව හොයාගෙන අවිලා ගහන්නේ හරිද හරි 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 එහෙම කරගන්න පරිස්සමෙන් නේන මාමේ මේ මාමා පරිස්සමෙන් ඉන්න ඕනේ හොඳේ
Hai, mie kandu mie. Oh, ayo di mama udah pada seminggu ini lagi. Hi. Ibu ada lasten ada dance kerap. Membalas ni di. Hey, mau job kya kare? Kau mesti lasten ada dance kerap. Mau ikut aku dia. Ah, mami building ni ganda ni ni. Rente kerja ni ni. Ha. Mereka dah makan office kerja arrange ni. Hey, mami. I think Alisa might take anything. Monkey way, where Alisa, but I'm going to take anything. Look at the mom at an office, take them out to all the dancing research and I'm going to take a Samara Kabalagan in it. Samara? Samara can nap a dancing group, pick a leader. Siapa yang nama ikut? Orang mana nama tak? Mata kena tinggi, anda berani? Mami binur eh? Agas binur Vijay Man. Tukar tak ya? Randi. Ini Randi. Dance kerat di. Walaupun kita orang cuta kita lah balan. Mungkin ane walaupun kita mahir lah. Mata terun mal. Mata terun ni binu lagi an. Naya mungkin uye kalau dancing kerana di mungkin pita ya nama ni. Pita? Oh, we think me building ni ke. Aiti kahre unat pita ke nek ni, ni de. Oh, we think? Awak dah neng inde. Mata terun ya. Randi. Eka terun kerla deh nanti orang apa yatre semua loko wiswa sejak guru negila nani Randi. Mai kuar deh nanti awak terun kerla deh. Lawan masa office saya pernah kan, pada balai anda. Apa yang luang? Banyak pakai alidimu, heh? Mimu macam pon ni, kemihmu kan ini dia kan? Hari Paris mingguinnya, hari okay. Abah, mih dah mai. Mu makan lagi dimu dulu parak kanan ya? Hari bang ini, apa dah kira angkau kau tu ikil lagi la? Itu rapi anak mih mih mau buat kocok peran ni.
නේ මම්මා සෝරි දම්මා නේ බා වර්ෂ මිස් මං හිතුවනේ මිස් ඒ කියලා කෝපච්චි අප්පච්චි ඉතින් ඕන් ගියා අනේ ඉතින් ඇත්තක මට හරියට කතා කරන්නවත් දුන්නේ නැහැ කොහෙද යට වෙලා හෙඩ් ඔෆිස් එකෙන් කෝල් එකක් ආවා එයා ඒ කලබලෙම ගියා එහෙමද අරේ කන්නත් ලෑස්ති කරා කන්නවත් හිටියේ නැහැ ඒ කලබලෙම අප්පච්චි ගියා මේ මොකද අප්පච්චි කිව්වේ මෙහෙ නතර වෙන එක ගැන එහෙමනම් මොනවත් කිව්වේ නැහැ අකමැත්තක් නැහැ වගේ කමැත්තක් නැතුණාට ඉෂ්ට තිබුණ කලින්ම මේ ගැන ඇත්ත කියන්න. අනේ මන්ද දහම් අප්පච්චි හැමදේම කලින් දැනගත්තා නම් කොයි වගේ තීරණයක් ගනීද කියලා මට හිතා ගන්න බැරි වුණා. මම බය වුණා ඒකයි. කොහොම හරි දැන් ප්‍රශ්න හොඳේදී විසඳුණානේ. හොඳ විදියට විසඳුණා කියන්නේ ඉතින් මේ ලින්ටන් මුදලාලි ගැන එහෙම ඇහුවා. ඉතින් මන් දන්නවනේ අපේ අප්පච්චිගේ හැටි. එයා දැන් මුදලාලි ගැන හොයන්න ගහනේ. ඊගත් ඉතින් එකකට හොඳයි. අප්පච්චි ප්‍රශ්න නම් විසඳුනා කියමුකෝ. දැන් ඊටර අර බඳින්න ඉන්නවයි කියන කෙනා. ආව් මේ මං ගමේ ගියෙත් නැති නිසා එයා මාව බලන්න එනවා කියලා අද්දෙත් කෝල් කරලා කිව්වා මේ එයා ආවුත් ඉතින් අපේ අප්පච්චි වගේම මේ දේවල් තේරුම් ගනි වැඩ උඩක් තියෙනවා මිස් කරන් හා ඉතින් මාත් දව කරන්න මොනවද දහම් කරන් තියෙන්නේ එන්නකො ආ මෙයාත් දැන් මෙහෙ වැඩනේ කොදේන දහම් මොකද කරන්නේ මේ කරද අවුඩි මෙහෙම ඔව් ඉඳලා හරියන්නේ නැහැ නේද? ඇයි? අයියාන්නේ මම නම් හිතුවේ නැහැ මේ දේවල් දැනගත්ත කියලා ඔයා මෙච්චර අවුල්යයි කියලා. වර්ෂා මිස් මට බොරුවක් කිව්වා කියලා දැනෙද්දි මං ඒ බොරුව විශ්වාස කරලා වැඩ කරා කියලා හිතෙද්දි මට දැනෙන්නේ කුදුම දුකක් තමයි. අනේ මේ රන්දි හිමිතන්න එපා වා. මං ඒ දේවල් අමතක කරන්න කොහොමද කියන්නකෝ? වර්ෂා මිස් තහම්මයට ආදරේ කරා. මට හිතෙනවා තාමත් ඒ ආදරේ හැමමයි කියලා. තාමත් ඒ ආදරේ හැමම නම්
අනේ රන්දි මට හිතනවා මං වැරදි දෙයක් කරා වගේ කියලා. අනේ හිම දෙයක් නෑ රන්දි. නැත්නම් මොකද බං? මට හිතෙන්නේ රොහාන් මහත්තයාගේ නමට ලිව්වනම් හොඳයි කියලා. අනේ ඉතින් මේ මට නම් එහෙම ඕනේ නෑ තාත්තේ. මේ එහෙනම් මගේ ළමට ලිව්වනම් හරි නේද? මං දාම්මයට ආදරේ නෑ. මං එඹ මොකද මෙතන කියලා? කල්ප මාත් මේක පාරනේ. මට මෙතන ඉන්න බැරි කමක් නෑ. අර මං මැරි කරන්න ඉන්න කෙනා මේ සංකේත්. ඔව්. එයා එnde ඉන්නේ මේ එන්න දවසක් ඇහුවා. අද හෙට මේ මේක කොයි වෙලාවද ගත්තේ? නෑතරු රට අදටත් නුඹ වට මා සනසෙනා වචනෙත් නුඹ තමා ළඟින් රැඳී මගින් හැරි යන්නේ නෑ නුඹෙන්